Badanwa pasugiya masa hatara kapamana kale tuladi uturu palata tula visheshayenma me agamika khandayam athara agamika siddhasthana mul karagattu vividharakara mattame gatalu samaharewa gatumba wata patthuna athi wela thibena. Eyin pradhana washeen janamadhya vaartha karapu deshiya madhyat e wagema videshiya madhyat vaartha karapu siduwim kihipayak mama mulinma matu karanna kemathi. Ekak tamai tikak barapatala widiyatama matu wetcha siddhayak tamai vauniyave wedekkana arimalai kiyana pura vidyatmaka agamika me sthanaya padanam karagena athi wela thibena gataluwa eya pura vidya sthanayak widiyata e wagema purwa lankawe purwa aitihasika yuge taiti sthanayak widiyata e wagema hindu agamika sthanayak widiyata me aakara washeen vidakara vargikaran lakkala thibenawa me sthanaya padanam karagatta gatta gatumak siduwim daamayak athi wela thibenawa pasugiya maasa kipe thuludi e wagema apa dannawa kacchati udupate aluten tattayak athi una etana alut agamika pratima sthapanaya karanna yama samaga eya visin yama aakarayaka hindu bauddha me yama aakarayaka gatulu sahagata tattayak nirmanaya wenna patan ganna e wagema delft thupate wediyarasan kiyana balakotuwa e sthanayat danata puraviddhyatmaka sthanayak lesa thiyena ekak namuth eyat yang kisi agamika namburuwakata adala sthanayak bawata pariwarthana karagenime usahayak ekka yam nawatha gatuluwak matu wela thibena. E wagema tawat jathika saha jathyantara avadana lak wetcha eksat jathika samvidhana thula pawa katha karanna siddha wetcha mattamata ekak thamai mulathiyu wala kurundumalai gataluwa. Eyat api dannawa eka aanduwe deshapalanachyange medihathwima thibuna thiyenawa. Usabi niyoga thibenawa namuth ee siyalla thibedi ee gatalu wardhane wenmin thibenawa eyath yam aakarayaka bauddha hindu gatumak lesa wardhane wenmin thibenawa e wagema api dannawa kakkasanture bauddha viharasthanayak idikirimak samaga mita avurudu gananawakata kalin e sambandha wathi wetcha gataluwakut ewilla thibenawa e wagema tiruketi issaram visheshayen mannaram district ek tiruketi issaram kiyana කෝවිලත් ඒ වගේම මන්නාරම් දිස්ත්‍රික්කයේ තිබෙනා වූ ඒ ක්‍රිස්තියානි කතෝලික සිද්ධාස්ථාන පදනම් කරගත්තු ගැටලුවක් වසර ගණනාවක් තිස්සේ වර්ධනය වෙමින් තිබෙනවා ඒක සිද්ධාස්ථාන සම්බන්ධ ගැටලුවක් ජනතාවගේ ඉඩම් සම්බන්ධ ගැටලුවක් විදිහටත් වර්ධනය වෙමින් තිබෙනවා එයයි අම් ආකාරයකට Hindu ක්‍රිස්තියානි ජන කණ්ඩායම් අතර ගැටුමක් විදිහට වර්ධනය වෙමින් තිබෙනවා ඒ වගේම තමයි මුලතිව්වලම සෙම්බලේ නිරායටි කෝවිලාශ්‍රිතවත් මේ ආකාරයෙන් ගැටලුවක් ඇවිල්ලා තිබෙනවා. ඒ වගේම සමහර ප්‍රදේශවල ත්‍රිකුණාමලයේ ආසන්නයේ අප ඇත්තරම මේ සහ මුලින්ම මූලික වශයෙන් උතුරු පළාත සම්බන්ධව ඉදිරිපත් කරන්නේ. නමුත් යම් ආකාරයක ක්‍රිස්තියානි සහ ඉස්ලාමීය ජන කණ්ඩායම් අතර යම් ගැටලු දෙයකට මේක මතුවලා තිබෙනවා. එතකොට මේ සිදුවීම් දිහා බලද්දී අපිට පේනවා මේ මා ඉදිරිපත් කරපු මේ සිදුවීම් මේ කීපයක් වසර එකක් දෙකක් පිටිපස්සට දිවන සිද්ධි වුණාට මේ අතිබහුතරයක් මේ මෑත මාස කීපය තුලදී ඇතිවීමෙන් තිබෙන වර්ධනය වීමෙන් තිබෙන තත්ත්වයක් කියලා තමයි අපිට පේන්නේ. තරමක් වේගයෙන් වර්ධනය වීමක් පේන්න තිබෙනවා. එකට එක කිරීමක් වගේ පේන්නත් තිබෙනවා. ඒ වගේම අපේ රටේ සිටින බෞද්ධ හින්දු ක්‍රිස්තියානි ඉස්ලාමීය මේ ජන කණ්ඩායම් හතරම කුමන හෝ ආකාරයකින් මේ ප්‍රතිවිරෝධතාවයන්ට මේ යම් ආකාර ගැටලු සහගත තත්ත්වයන්ට පත්ලා තිබෙනවා. ඉතින් මෙතන විශේෂත්වය තමයි මේ ප්‍රදේශවල තිබෙනා වූ පෞරාණික ඉතිහාසයක් සහිත බෞද්ධ සිද්ධාස්ථාන, හින්දු සිද්ධාස්ථාන, ක්‍රිස්තියානි කතෝලික සිද්ධාස්ථාන, ඉස්ලාමීය සිද්ධාස්ථාන තිබෙනවා. මේ ඇතිවෙච්ච ගැටලු වලින් එකක් වගේ හරුණාම අනිත් සියල්ලම ගත් සියල්ලම මේ පැරණි කාලයක් තිස්සේ වසර 10ක් 20ක් 30ක් 40ක් තිස්සේ නැත්තම් අවුරුදු 100 ගාණක් දහස් ගාණක් තිස්සේ පැවතෙන සිද්ධාස්ථාන සමග නෙමෙයි මේ ගැටලුව තිබෙන්නේ. මේ අලුතෙන් ඇතිවෙච්ච හැම ගැටලුවම ගත්තොත් නව සිද්ධාස්ථාන ඉදිකිරීම හෝ නැත්නම් වෙනස් කිරීමට යෑම නැත්නම් අලුතෙන් හඳුනා ගැනීම
මෙන්න මේවත් එක්ක තමයි මේ ගැටු ගැටලු පැන නැගිලා ඒවා ගැටුම් බවට පරිවර්තන වෙමින් තිබෙන්නේ. ඒ නිසා අප ජනතා විමුක්ති පෙරමුණ ලෙස දකිනවා මීට කලින් අප දන්නා ලංකාව අපි විශාල ජාතික සිංහල දෙමළ මුස්ලිම් කියන මේ බෙදීම නිසා මේ ජාතිකත්වයන් අතර තිබෙන වෙනස්කම් ගැටලු බවට පත් කරගෙන ඒවා ගැටුම් වෙලා ගැටලු ගැටුම් වෙලා අන්තිමට යුද්ධයක් වෙලා මුළු රටම විනාශකාරී තත්ත්වයට පත් වුණා. දැන් මේක ජාතික ස්වරූපයකට වඩා ආගමික ස්වරූපයේ ගැටලු විදියට තමයි මේවා වර්ධනය වෙමින් තිබෙන්නේ. ඉතින් අප ඔබේ අවධානයට මේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වුණේම කෙටි කාලයක් ඇතුළත මෙහි වර්ධනය දිහා දැක්කම අපිට ඇති වෙච්ච යම් ආකාරයක බරපතල සැකයන් පිළිබඳව ජනතාව දැනුවත් කිරීම අපේ වගකීමක් වයි තිබුණ නිසා. අප දකිනවා එකක් තමයි පළවෙනි දේ මේ මේ ආකාරයේ ආගමික ගැටලු ගැටුම් ඇතිවීම සඳහා පොදුවේ අපේ රට තුල තිබෙන ජාතිවාදී ආගම්වාදී මතයන් තවමත් ජනතාවන් තුල තැම්පත් වෙලා තිබෙනවා තැම්පත් කරලා තිබෙනවා. ඒ නිසා අපිට සාමාන්‍යයෙන් තිබෙන අත්දැකීමක් තියෙනවා හැමතරම නැති වුණත් යම්කිසි බහුතර ජන කණ්ඩායමක් සමග කුඩා ජන කණ්ඩායමක් වෙන සංස්කෘතික වශයෙන් වෙනස් කුඩා ජන කණ්ඩායමක් ඉන්නවනම් ඒ කුඩා ජන කණ්ඩායමට සාමාන්‍යයෙන් විවිධාකාර පීඩාවන් යම් යම් ආකාරයක බලපෑම් ඔවුන්ගේ සංස්කෘතිය භුක්ති විඳීමේදී සිද්ධ වෙනවා. ඒක අපේ රටේ තියෙනවා එන රටවල්ලක් තිබෙනවා. ඒස අපි දකිනවා වර්තමානයේ මේ ඇති වෙලා තිබෙන තත්ත්වයටත් ඒ සාමාන්‍යයෙන් අපි එකඟුනේ නැති වුණත් සාමාන්‍යයෙන් බහුතරයක් ඉන්න තැන්වල සමහර තැන්වලදී හැමතැනම නෙමෙයි එයත් අපි කිව යුතුයි සමහර තැන්වලදී ඒ කුඩා ජන කොටස් වලට යම් පීඩාවක් ඇති කරනවා. ඒ වගේම අපිට මේ මෑත සිදුවීම් 10 දිහා බැලුවාම අප ඉදිරිපත් කරපු සිදුවීම් 10 දිහා බැලුවාම අපිට පේනවා පැහැදිලිව මේකට තවත් හේතුවක් කියලා මේ ආගමික එකම ආගමික කොටස් වල ආගමික පූජකයන් අතර තිබෙනා වූ තරඟකාරීත්වයේ විසින් වැඩි දායකයන් ප්‍රමාණයක් වැඩි අනුගාමිකයන් ප්‍රමාණයක් දිනා ගැනීම සඳහා තිබෙනා වූ තරඟකාරීත්වයේ විසිනුත් මේ ආකාරයේ ගැටලු ඇති කරලා ගැටුම්බ වටපත් කරලා ඒ හරහා තමන්ගේ අතරම ආගමික අරමුණු වලට වඩා තමන්ගේ පෞද්ගලික අරමුණු ඉටු කර ගැනීම මේ පූජකයන්ගේ ඒ ආගමික කටයුතු කරන අයගේ බලාරකල නිසා මේ ගැටුම් ඇති වෙලා තියෙනවා. ඒ වගේම තුන්වෙනි කාරණය අපි දකිනවා නිශ්චිත වශයෙන් සමහර බරපතල සැක ඇති වෙච්ච තැන් තිබෙනවා මේ ප්‍රාදේශීය උතුරු පළාතේ ප්‍රාදේශීය දේශපාලන පක්ෂ අතර දේශපාලන බලාරකලය නිසා මේ ගැටුම් නිශ්චිත වශයෙන් ඇති කරනවා. සමහර කඩාකප්පල්කාරී ක්‍රියා සිදු කරනවා ඒක ඒක චෝදනාව වෙන කණ්ඩායමකට වැටෙන විදිහට. එයත් මෙහි පැහැදිලි කාරණාවක් ලෙස අපිට කල්පනා කරන්න අපිට පේනවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම ලංකාවේ ඉන්දියාවේ තියෙන ඉතා ප්‍රබල පුවත්පතක් හින්දු පුවත්පතක් වාර්තා කරලා තිබෙනවා. විශේෂයෙන්ම ඉන්දියාවට සම්බන්ධ යම් ආකාරයක අන්තවාදීන ආගමික ස්ථාවරයන් දරන සංවිධාන ලංකාව තුළ තමන්ගේ කාර්යාල ආරම්භ කළ තමන්ගේ ක්‍රියාත්මක වීමක් සිද්ධ වෙනවා. ඒතර ඒවායේ මේ විශේෂයෙන් ඉන්දියාවට සම්බන්ධ අන්තවාදී ආගමික සංවිධාන වල ඍජු බලපෑම විසිනුත් රට තුළ විශේෂයෙන් උතුරු පළාත තුළ ගැටලු ඇති වෙලා තිබෙනවා කියලා ගැටලු ගැටුම් බවට පත්වනවා කියලා විශේෂයෙන් මේක හින්දු ආගම අදහන ජනතාව සහ උතුරු පළාතේ ක්‍රිස්තියානි කතෝලික වෙනත් ක්‍රිස්තියානි ආගමට සම්බන්ධ ආගමික විශ්වාසයන් දරන කණ්ඩායම් අතර ගැටුම් නිර්මාණය වීම හර මේ විලා තිබෙනවා. ඒ සඳහා මේ විදේශීය අන්තවාදී ආගම කණ්ඩායම්වල ක්‍රියාකාරීත්වය බලපාලා තිබෙනවා කියලා අපි හිතනවා. ඒ වගේම තමයි රාජ්‍ය ආයතන විශේෂයෙන්ම ආගමික සංස්කෘතික කටයුතු සම්බන්ධව ආරක්ෂාව සම්බන්ධ රාජ්‍ය ආයතන පක්ෂග්‍රාහීව නැත්නම් යම්කිසි එක පැත්තකට පක්ෂග්‍රාහීව කටයුතු කරනවා කියලා හැම ආගමික කණ්ඩායමක් තුළම තිබෙන අදහස. සරලව ගත්තොත් රාජ්‍ය ආයතන සාධාරණව කටයුතු කරන්නේ නැහැ කියලා තිබෙන හැඟීම විසිනුත් මේ ගැටලු වැඩි වර්ධනය වෙලා තිබෙනවා. ඒ නිසා අපි හිතමු යම්කිසි ස්ථානයක් සැබෑ ලෙසම එක පුරාවිද්‍යාත්මක වශයෙන් විද්‍යානුකූලව නිගමනයකට අවිලා තිබුණොත් තිබුණත් ඒක සමාජයට පිළිගන්නේ නැහැ. මොකද ඒ ආයතනවල ඉතිහාසයේ තිබෙන යම් ආකාරයක පක්ෂග්‍රාහී ක්‍රියාවක්.
නැතිනම් ආගමික ඒ නිසා සමහර ආරක්ෂක අංශවල භූමිකාවත් සමහර විට ජනතාව විශ්වාස කරන පක්ෂග්‍රාහී. එම නිසා සමහර ඉතාම සාධාරණ ප්‍රශ්නවලදී අපිට පේනවා විද්‍යානුකූලව පුහුණු වුණොත් ජනතාව විශ්වාස කරන්නේ මොකද රාජ්‍ය ආයතන යම් ආකාරයක පක්ෂග්‍රාහී එක්ක එක කණ්ඩායමකට අදිනවා නැත්නම් අනිත් කණ්ඩායමකට වැඩිපුර විරුද්ධව කටයුතු කරනවා. ඉතින් මෙන්න මේකත් මේවා කෘතිමව මෙවැනි මතයක් ගොඩනැගීමකුත් තිබෙන්න පුළුවන්. නමුත් ඒ වගේම නිශ්චිත කරුණුත් අපිට පැහැදිලිවම තිබෙන පේන්න තිබෙනවා මේකත් එක්ක. ඉතින් ඒ නිසා ඒ වගේම අපිට අපි මතු කරන්න ඕන ඔබ දන්නවා උතුරු පළාතේ අතිවිශාල වශයෙන් ලංකාවේ බුද්ධ්‍යාංශ විවිධ හමුදාවට පොලිසියට ගුවන් හමුදාවට විවිධ ආයතන සම්බන්ධ බුද්ධ්‍යාංශ අතිවිශාල ප්‍රමාණයක් ක්‍රියාත්මක මේ ලංකාව අනිත් ප්‍රදේශවලට වඩා ඒ වගේම අතිවිශාල ආරක්ෂක ආයතන පද්ධතියක් ක්‍රියාත්මක හමුදා කඳවුරු විවිධ ආකාර ආද ඒවා එලෙස තිබියදී තමයි මේ සිදුවීම් වර්ධනය වෙමින් තිබෙන්නේ එ නිසා ඔබ දන්නවා පැහැදිලි චෝදනාවක් පසුගිය කාලේ බුද්ධ්‍යාංශවලට ඉදිරිපත් වුණා විශේෂයෙන්ම රාජපක්ෂ යුගයේදී මේ ලංකාව තුළ විශේෂයෙන්ම සිංහල සහ මුස්ලිම් ජනතාව අතර ගැටුම හිතාමතා ඇතිකරන් හිතාමතා වර්ධනය කරන්න ඒ රාජපක්ෂ හිතවාදී සමහර බුද්ධ්‍යාංශවලට සම්බන්ධව හිටපු නැත්නම් ඒබයි විශ්‍රාම ගියපු කොටස් ඍජුව දායක වුණා කියන එක පැහැදිලි කරුණ. ඒවා සාදේවා නිශ්චිත කරුණ. ඒ නිසා දැන් මේ සිදුවීම් මෙහෙම සිද්ධ වෙච්චි අතිවිශාල ආරක්ෂක අංශයක් උතුරු පළාතේ ක්‍රියාත්මක වෙද්දී මේවා මෙහෙම වර්ධනය වෙලා වෙන්නේ වෙලා තියෙන්නේ ඇයි මේවා සම්බන්ධ සම්පූර්ණ නිශ්චිත අදහසක් ඉදිරිපත් නොවෙන්නේ ඇයි කියන එකත් යම් ආකාරයක ගැටලුවක් ලෙස තිබෙනවා. ඒ නිසා අප විශේෂයෙන්ම අවධාරණය කරන්න කැමති මේ தත්ත්වයේ දිගින් දිගටම වර්ධනය වුණොත් අද මේක තියෙන සාමාන්‍යයෙන් ගැටලු විදියට ගැටුම් தත්ත්වයට පත්ලා තියෙන එකක් දෙකක් අපි දකිනවා මේ ගැටලු ගැටුම් වෙලා මේවා විශාල පරිමාණයේ தත්ත්වයට ඇති වුණොත් එහෙම අර පාස්කු ප්‍රහාරය ඇති වෙච්ච මට්ටමට මේ වර්ධනය වුණොත් එහෙම අපේ රට ඊටාම තවත් අවාසනාවන්ත தත්ත්වයකට පත් වෙනවා. ඉතින් අපි දකිනවා විශේෂයෙන්ම වර්තමාන රනිල් රාජපක්ෂ මේ පාලක කල්ලියට රටේ ඇත්ත ප්‍රශ්න විඳන්න බැරි වෙලා ජනතාවගෙන් කොන් වෙලා අනාත වෙලා තිබෙන්නේ. උන්ට ආර්ථික ප්‍රශ්න විඳන්න බෑ. උන්ට සමාජීය ප්‍රශ්න විඳන්න බෑ. උන්ට ජනතාවගේ දීර්ඝකාලීන දුක් ගැටලු විසඳන්න බෑ. ඒ නිසා දැන් උන්ට අවශ්‍යයි කුමන හෝ වෙස්මුණක් සමාජයට දාගන්න. සමාජයට පේන දාගන්න එක්කෝ ජාතිවාදය නැත්නම් ආගම්වාදය නැත්නම් ත්‍රස්තවාදය කුමන හෝ දෙයක් දැන් අවශ්‍යයි මේ රනිල් රාජපක්ෂ වගේ බංකොලොත් දේශපාලන කල්ලිවලට තමන්ගේ දේශපාලන බලය පවත්වාගෙන යන්න. ඒ නිසා හරි පැහැදිලි ඒ නිසා ඒ අවශ්‍යතාව ඉටු කරගන්න සමාජීය වශයෙන් ජනතාවගේ පැත්තෙන් මුකුත් එකට එන්නේ නැතිනම් ඔවුන් මැදිහත්වලා එක හදනවා. ඉන්වෙන්ට් කරනවා. ඒ නිසා අපිට පේන හිතෙනවා මේ සමහර දේවල් මේ ඉන්වෙන්ට් කරනවාද නිර්මාණය කරනවාද. ඒ නිසා ඉතා පැහැදිලි අනතුරක් අපි දකිනවා මේ කාරණා සම්බන්ධ. ඒ නිසා අපි අවසාන වශයෙන් කියන්න කැමති ආගම ඇතහිමට අයිති තිබෙන අයිතිය අපේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් පිළිගත් ප්‍රධාන මූලික අයිතියක්. ඒක සෑම පුද්ගලයෙක්ටම තිබෙන අයිතියක්. ඒතර ඒ අයිතිය මේ ව්‍යවස්ථාවෙන් රැකලා තිබෙනවා. ඒතර ඒ අයිතිය ආරක්ෂා විය යුතු හැම පුද්ගලයෙක්ට. නමුත් ඒ එකම අපි දන්නවා ලංකාවේ ලෝක පරිමාණයනොත් අපි දන්නවා මේ මිනිස්සුන්ට ආගම අදහන තියෙන අයිතිය ව්‍යාපාරික පුද්ගලික ජාතිවාදී දේශපාලනික උමනාංගනුවෙන් ගසා ගන්න. ඒක අපි තා පැහැදිලිව දකිනවා. ඒක අපි දන්න දෙයක්. මිනිස්සුන්ට ආගමක් අදහන තිබෙන අයිතිය ඊටාම කූටාකාරයෙන් දේශපාලන ව්‍යාපාරික පුද්ගලික අරමුණු වෙනුවෙන් ගසා ගන්න. ඒ නිසා අපි අංක එකට මේ රටේ ජනතාවගෙන් ඉල්ලා සිටින කැමැති මෙන්න මේ තමන්ගේ ආගම අදහිමේ අයිතිය වෙන දේශපාලන හෝ ආගමික හෝ පුද්ගලික හෝ ව්‍යාපාරික හෝ අරමුණු වෙනුවෙන් ප්‍රචාරක හෝ අරමුණු වෙනුවෙන් ගසා කන්න දෙන්න එපා කියන මොකද ඒවා ගසා කෑවට පස්සේ වන්දී ගවන්න වෙන්නේ ඔක්කොටම පොදුයි. එසා ජනතාවගෙන් අපි මුලින්ම ඉල්ලන්න කැමැති තමන්ගේ ආගමික විශ්වාසයන් තමන්ට ආගම අදහන තියෙන අයිතිය ගසා කෑමට පීඩ කණ්ඩායමට දෙන්න එපා කියන දෙවෙනි එක අපි හිතනවා මේ සඳහා විශේෂයෙන්ම ලංකා පුරාමත් විශේෂයෙන්ම උතුරු පළාත ක්‍රියාත්මක රාජ්‍ය ආයතන ඔවුන්
ඉතාම අපක්ෂපාතිව ඒවා ඉන්න නිලධාරීන්ට තමන්ගේ ආගම තියෙන්න පුළුවන් තමන්ගේ විශ්වාසයන් තිබෙන්න පුළුවන් ඒවා වුන්ට අදහන්න ඒවා බාධාවක් නැහැ නමුත් රාජ්‍ය ආයතනයක් විදිහට ඒවා ඉතාම අපක්ෂපාතිව කටයුතු කිරීම අත්‍යවශ්‍යයි දැන් ආණ්ඩුව වැට් ගහනකොට ජාති ආගම් ભેදයක් නේද සිංහල දෙමළ මුස්ලිම් කතෝලික ක්‍රිස්තියානි හින්දු ඔක්කොගෙම බෙල්ල කපලා ගන්න විදුලි බිල වැඩ කරනකොට රාජ්‍ය ආයතන එතකොට කිසිම ආගමික ජාතික කතාවක් නැහැ ඒවා ඔක්කොම බෙල්ල කපලා ගන්නවා හේන ගැහුවා වගේ නමුත් ඒ නිසා අන්න ඒ කියන්නේ ඒ රාජ්‍ය ආයතන ජනතා විරෝධී කටයුතු වලදී එහෙම ඉන්නවා නමුත් අපි හිතනවා ඊට වඩා සංස්කෘතික ආගමික තයිවැනි අධ්‍යාපනික මෙවැනි තැන්වලදී රාජ්‍ය ආයතන ඉතාම අපක්ෂපාතී විදිහට ආයතනයක් ලෙස අපක්ෂපාතී වැඩ කිරීම වැදගත් එමගින් තමයි මේ අපේ රටේ පෞරාණික උරුමයන් නැත්තම් මේ ආගමික සහජීවනයේ ආරක්ෂා කරන්න පුළුවන් වෙන්නේ ඒක අපි හිතනවා අතිශය වැදගත්. ඒ වගේම අපි දන්නා මුළු ලංකාව පුරාම ලංකාවත් ලංකාවේ දූපත් සියල්ලටම අදාළව ලංකාවේ ප්‍රධානම ආගමික ආගම් වලට දාන බෞද්ධ, හින්දු, ක්‍රිස්තියානි, කතෝලික, ඉස්ලාම් මේ ප්‍රධාන ජනතාවගේ දාන ප්‍රධාන ආගම් වලට අදාළ කරන ප්‍රධාන පිළිගත් ආගමික නායකයන් විශාල ප්‍රමාණයක් ලංකාවේ. ඒ නිසා අපි යෝජනා කරන දේ තමයි විශේෂයෙන්ම මේ අලුතෙන් ආගමික ස්ථාන ඉදි කිරීම තමයි බොහෝ දුරට මේ ගැටුම් වලට යොදා ගැනීමනේ. ඒ නිසා අපේ යෝජනාව තමයි නව ආගමික ස්ථාන ඉදි කිරීම වලදී පොදු මාර්ගෝපදේශ පද්ධතිය. ඒ ආගමික නායකත්වයේ විසින් රටේ පරිපාලනයේ විසින් සහ පොදු ජනතාව විසින් මොකද අපිට පේනවා අද රටේ පාලනය ජනතා විරෝධී එකක්. ඒ නිසා ජනතාව විසින්ම යම්කිසි මාර්ගෝපදේශ පද්ධතියක් ඇති කරගත යුතු. දැන් උතුරු පළාතේ ප්‍රධාන සෑම ආගමකම ප්‍රධාන නායකයන් උතුරු පළාතේ ප්‍රධාන සංඝ නායකවරු ඉන්නවා, සාමින්වාසලා ඉන්නවා, බිෂොප් වහන්සලා ඉන්නවා, හින්දු කුරුක්කල්තුමාලා ඉන්නවා, ඉස්ලාමීය පූජක උතුමන් ඉන්නවා. ඉතින් එතකොට දැන් ඒසේ තිබියදී එතන ඇවිල්ලා වෙනමම කණ්ඩායම් ඇවිල්ලා අලුතින් ආගමික ස්ථාන පිහිටවනවා. අපි හිතනවා අම ආකාරයක ඒ සම්බන්ධ යම්කිසි අනුගමනයකතු මාර්ගෝපදේශ පද්ධතියක් තිබීම වැදගත් කියලා. ඒ වගේම තමයි ජනතාව මේ උගුල තේරුම් ගැනීම. අවසාන වශයෙන් ගත්තොත් මේ සම්බන්ධ තිබෙනා වූ විදෙස් මැදිහත්ති. මොකද අපි දන්නවා දැන් මේ දවස්වල ඉන්දියාවේ මණිපුර් ප්‍රාන්තයේ ගිනි ගන්න ආගමික ගැටුම් නිසා. ඒතර අසල්වැසි ඉන්දියාවේ මේක විශාල ප්‍රශ්නයක්. අපි දැක්කා බුරුමේ පසුගිය කාලේ විශාල ආගමික ගැටුමක් බවට පත් වුණා. ඒ නිසා ඒවයින් වෙන්නේ මේ ප්‍රසිද්ධ මේ ප්‍රධාන ආගම්ම තමයි සුවිශාල අපහසුතාවයන්ට පත් වෙන්නේ. ඒ නිසා අපි දකින දේ තමයි විදේශීය ආගමික නමින් එන අන්තවාදී සංවිධාන. විදේශීය අන්තවාදී ආගමික සංවිධාන ලංකාව තුළ කොහේ හරි ක්‍රියාත්මක වෙනවා නම් අපි හිතනවා ඒව පිළිබඳවත් සංයමයෙන් ආගම අදහන මිනිසුන්ට හිරිහැරක් නොවන ආකාරයට ඒවා තුළ ක්‍රියාත්මක වෙන දේශපාලන අරමුණු පිළිබඳව අවබෝධයක් ලබා දීම ලබා ගැනීම මම හිතනවා ප්‍රධාන වශයෙන්ම මේ රටේ තියෙන ප්‍රධාන ආගමික සංස්ථාවල නායකයන්ගේ වගකීමක් කියන්නේ. ඒක හමුදා පොලිසිය හරහා කරගන්නවට වඩා ඒ ආගමික නායකත්වයේ විසින්ම ඒ වගේ පිළිබඳව පැහැදිලි කිරීම කරනවා නම් ජනතාව තේරුම් කළ දෙනවා නම් මම හිතනවා ඒක අපි හිතනවා වැදගත් කියලා. ඒ නිසා අවසාන වශයෙන් අපි ජනතාවට කියන්න කැමති මේ தත්ත්වය වර්ධනය වීම අනාගතයේදී අනාත වෙලා ඉන්න කරකියා ගන්න දෙයක් නැතුව ජනතාවගේ ප්‍රතික්ෂේපලා ඉන්න පාලකයන් එල්ලෙන්න හදන අවසාන පිටුරු ගහ මේ ආගමික ගැටුම වෙන්න පුළුවන්. ඒ සඳහා දේශීය දේවල් මදි නම් විදේශීය දේවලුත් යොදා ගන්න උත්සාහ කරනවා වෙන්න පුළුවන්. ඒ නිසා අන්නේ ගැටුම් වලට තමන්ගොතුරු වෙන්නේ නැතුව ඒවා වළක්වාගෙන කටයුතු කිරීමට ජනතාවට සුවිශාල වගකීමක් තිබෙනවා. ඉතින් ඒ නිසා අපි කියන්නේ කමේදී අපි දැන් මේක පෙන්නලා දුන්නට පස්සේ ඊට පස්සේ මේකත් එක්ක සමහර පිරිස් පටලා ගන්නවා. නමුත් අපි මතක තියාගන්න ඕන ආගම ආරක්ෂා කිරීමේ නාමයේ ආපු සමහර පුද්ගලයන්සේ ලංකාවේ බෞද්ධ ධර්මයට, හින්දු ධර්මයට, ඉස්ලාම් ධර්මයට, ක්‍රිස්තියානි කතෝලික ධර්මයන්ට වෙච්ච හානිය සුවිශාලයි. අපි පාස්කු ප්‍රහාරයෙන් අත්දැක්කයි. ඒ නිසා මේ අනතුර පෙන්නා දීම අප
අපේ වගකීමක් ලෙස අපි හිතන්නේම තවදුරටත් මේ රටට කිසිම එවැනි ගැටුමක් අවශ්‍ය නැති නිසා සෑම ජන කොටසකටම තමන්ගේ ආගම සාධාරණව සාමකාමීව අදහගෙන ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් රැකගත යුතු නිසා ඒ නිසා අන්න ඒ පිළිබඳව අපි ඉල්ලා හිටිනවා ජනතාවගෙන් සහ ඒ පිළිබඳව කටයුතු කරන කල යුතු ප්‍රධාන ආගමික නායකයන්ගෙන් ඒ වගේම ඒ පිළිබඳව ඉන්න උගතුන්ගෙන් මැදිහත් වීමක් කරන්න කියන එක Ketika ලංකාවේ ජනතාවගේ බල ජනවරම නොසලකා මේ දූෂිත දුර්වල දේශපාලන කල්ලියට IMF නමින් දේශපාලන ජැක් එකක් ගහලා තියෙනවා. දේශපාලන ජැක් එකක්. මේක ආර්ථික ජැක් එකක් නෙමෙයි. ඉතින් ඒ නිසායි දේශපාලන ජැක් එකෙන් යන්න පුළුවන් දුර බොහොම පොඩ්ඩයිනේ. ඉතින් ඒ නිසා හරි පැහැදිලි. ලංකාවේ මේ IMF වැඩසටහනේ ලංකාවේ ආර්ථිකය ගොඩ එන්නේ නැහැ. ඔබ කිව්වා වගේම අපි තෙල් සඳහා ගිය අවුරුද්දේ අප්‍රේල් මාසේ මැයි මාසේදී ඩොලර් මිලියන් 600කට වැඩි ප්‍රමාණයක් මාසිකව ලංකා රජය දරුවා. දැන් ඩොලර් මිලියන් 200ක් 220ක් අතර ප්‍රමාණයක් තමයි තෙල් සඳහා ලංකා රජය දරන්නේ පෞගිය මාස කීපය තුළ. කියන්නේ ගිය අවුරුද්දට සාපේක්ෂව 3/1 තෙල් සඳහා යන වියදම. ඒ නිසා නැතුව විශේෂ ආර්ථික වර්ධනයක ප්‍රතිඵලයක් ලෙස නෙමෙයි තිබෙන ඔබ දකින්න නැති IMF වාර්තාව මේ අවුරුද්දේ බලාපොරොත්තු ආර්ථික වර්ධන වේගයේ ඍණ 5ක් 6ක් 7ක් 1ක ඉලක්කම් කියනවා ඍණ 5කට වැඩි ආර්ථික ඍණ වර්ධනයක් තමයි කියන්නේ ගිය අවුරුද්ද ඍණ 8ක් මේ අවුරුද්ද ඍණ 5ක් 6ක් ඒතර ලංකාව ආර්ථික වශයෙන් වැටෙනවා ගලෙන් පල්ලයට වැටෙන ගමන් රනිල් ඉතින් උදේට නැගිටලා මොන හරි විකාරසහගත දෙයක් කියනවා ඒ අරින් ඒවා කිසිම පදනමක් කිසිම සත්‍යයක් මත පදනම් වෙලා නෙමෙයි ඔහු කටයුතු කරන්නේ මොකද ඔහු මේ දේශපාලන ජැක් එක ආරක්ෂා කරගන්න කරන විකාරසහගත ප්‍රකාශ උත්තරයි ඔබ දාට මම එක උදාහරණයක් කියන්නම් මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල විසින් කරන්නේ ණය දීලා
අපිට ණය ගෙවන්න බඩු මිල වැඩි කරන්න වැඩ් බදු වැඩි කරන්න කියන එක විතරක් නෙමෙයි. මූල්‍ය අරමුදලේ වැඩසටහන් ලෝක පරිමාණයෙන් අසාර්ථක වෙන ප්‍රධාන හේතුව තමයි ඒවා විසින් රටක් සතුව තිබෙන ආර්ථික ශක්තිය විනාශ කරන එක. තමන් රටේ ආර්ථිකය වර්ධනය කරගන්න තිබෙන ශක්තිය විනාශ කරන එක. රට එන්න එන්න ආර්ථික වශයෙන් කුඩා කරන එක හකුලන එක. ඒක විසින් තමයි රටව දිගු කාලීන ණයගුලේ රැඳෙන්නේ එළියට එන්න බැරි වෙන්නේ මේ ණය කියන මහා උමගේ. මම එක උදාහරණයක් කියලා අවසන් කරන්නම්. ඔබට දැන් ග්‍රීසි හොඳම උදාහරණයක්. මොකද ග්‍රීසිය සංවර්ධිත රටක් 2010 ණය වෙනකොට ග්‍රීසියේ දළ ජාතික නිෂ්පාදනය තිබුණේ ඩොලර් යුරෝ යුරෝ බිලියන් 240යි. ඒ අවස්ථාවේදී ග්‍රීසියේ සමස්ත ණය ප්‍රමාණය තිබුණේ ඩොලර් යුරෝ බිලියන් 300යි. IMF වැඩසටහන් හතරක් හදවතින්ම ක්‍රියාත්මක කරලා ග්‍රීසිය අවුරුදු 14කට පස්සේ 2023 අද මැයි මාසෙනකොට ග්‍රීසියේ තත්ත්වය මොකක්ද? ග්‍රීසිය වැටෙනකොට ඒකේ දළ ජාතික නිෂ්පාදනය යුරෝ බිලියන් 242යි. අද ඒක 192යි. කියන්නේ දළ ජාතික නිෂ්පාදනය අවුරුදු 14කට පස්සෙත් අඩු වෙලා යුරෝ බිලියන් 28යි. ණය ප්‍රමාණයට මොකද ලාදී? ණය ප්‍රමාණය තිබුණේ යුරෝ බිලියන් 295යි. අද ග්‍රීසියේ ණය ප්‍රමාණය යුරෝ බිලියන් 400යි. හරි 400යි. ඒක ඒ නිසා ජාත්‍යන්තර මූල්‍ය අරමුණ විසින් මොකද්ද කරලා තියෙන්නේ? ග්‍රීසියේ සැබෑ ආර්ථික ශක්තිය විනාශ කරලා තිබෙන්නේ. සැම්බියාවේ සැබෑ ආර්ථික ශක්තිය විනාශ කරලා තිබෙන්නේ. ඒ නිසා තමයි ඔබ බලන්න 1976 මහා බ්‍රිතාන්‍ය IMF ගියා. ඒ පිළිබඳ කරුණු හෙව්වත් ඒක තමයි තියෙන්නේ. ඒ නිසා රනිල් වික්‍රමසිංහ තමන්ගේ දේශපාලනය අනාථ භාය වහගන්න IMF කවරය පාවිච්චි කරනවා. ඒ හැරෙන්න ඕවයි කිසිම සත්‍යක් නැහැ. ඒ වගේම අපි දැක්කා විමල් වීරමංච මන්ත්‍රීතුමා ඔබතුමාලාගේ පක්ෂයට සෝදනාවක් කරලා තිබ්බා. දැන් ඇමරිකාවත් එක්ක සම්බන්ධතාවයක් තියෙනවා කියන්නේ CIA එකේ නායකත්වයක් එක්කත් ඔබතුමාලාට සම්බන්ධයක් තියෙනවා. ඒ නිසා ඇමරිකාවේ පිටස ආපු වෙලාවේ ඔබතුමාලා නිශ්ශබ්දතාවයක් රැකගත්තේ. ඒක ගැන මොකද කියන්නේ? අපි ඇත්තටම විහිළු කරන්නේ නැහැනේ. ජනතාව මතුර විහිළු සපයන්නේ. දැන් වීරවංශ නේද ඔය ඇමරිකන් පුරවැසියන්ට වැඳගෙන ධන ගහගෙන ඒගොල්ලන්ටගේ වහල් සේවා කටයුතු කරේ මේ ලංකාවේ. ඒතර ගෝඨාභය රාජපක්ෂලා වගේ පුද්ගලයෝ ඇමරිකන් පුරවැසියෝ මෙහි ජනාධිපතිල වෙනකොට CIA එක බුදියගෙන හිටියාද? බැසිල් රාජපක්ෂලා මෙහි ඇමරිකන් පුරවැසිකම් අත් නොහැර ව්‍යවස්ථා වෙනස් කරනකොට ඇමරිකාවේ CIA බුදියගෙන හිටියාද? ඒ නිසා ඇත්තටම වීරවංශලා කියන්නේ දේශපාලන පාංකඩ. ඒවට අපේ කාලනාශ කරන්න අවශ්‍ය නැහැ. මේ ඔබතුමාගේ මාත් සභාව කරජ ප්‍රකාශ කරා මේ විශේෂයෙන් මේ විදේශී ආගමික කණ්ඩායම වල මෙරට තම විදියට විශාල වශයෙන් ඔවුන්ගේ ව්‍යාප්ත කරන ගාන මේක සම්බන්ධයෙන් දැන් රජයේ සාමාජිකයන් පසුගිය වතාවේදී පාස්තු ප්‍රහාර වල විදේශී ආගමික කණ්ඩායම වල තිබුණාගෙන ජනාධිපති කොමිසමේදී තම තහවුරු විමසීම තවමත් එතකොට රජයේ විසින් මේ විදේශිකින් එන ආගමික කණ්ඩායම් සම්බන්ධයෙන් නිසි විදියට ඔව් පැහැදිලිව මෙහෙමයි. දැන් විදේශීය දේශීය කියලා ලෝකයේ මේවා දැන් ලෝකයේ කරේ සම්බන්ධයි. එතකොට ආගමික වශයෙන් උත් ජාත්‍යන්තර වශයෙන් විද සමානතා ඒවා තිබෙනවා. ඒකේ වැරද්දක් නැහැ. ඒවා නතර කරන්නත් බෑ. නමුත් විදේශීය සහ දේශීය වශයෙන් ගත්තම අපි හඳුනා ගන්නවා තමන්ගේ ආගම ප්‍රචලිත කිරීමට එහා ගිහිල්ලා වෙනත් ආගමික විශ්වාසයන් තියෙන ජනතාවගේ අයිතිවාසිකම් ප්‍රතික්ෂේප කරන කණ්ඩායම්. ඒක ප්‍රතික්ෂේප කිරීම වාචිකව කරන අයත් ඉන්නවා. ප්‍රතික්ෂේප කිරීම ඊට වඩා එහාට ගිහිල්ලා මේ ගහන බයින මර්ධනය කරන විනාශ කරන මට්ටමේ මූලධර්මවාදී මට්ටමට ගිහපු සංවිධානයක් තිබෙනවා. ඒක අපේ මෙතන හඳුන්වන්නේ අන්න ඒක. නැත්තම් ආගමික සංවිධාන, ව්‍යාපාරික සංවිධාන, ජාත්‍යන්තර දේශපාලන සංවිධාන, ජාත්‍යන්තරව ගනඳුනු කරනක වළක්වන්න බෑ. එනිම වළක්වන්න ඕනෙත් නැහැ. නමුත් නිශ්චිත වශයෙන් ජාත්‍යන්තර වශයෙන් විදේශ රටවල්වල අනිකුත් ආගමික කොටස්වල ආගමික අයිතිවාසිකම් ප්‍රතික්ෂේප කරන අන්තවාදී සංවිධාන තිබෙනවා. ඒතර ඒ ආකාරයේ සංවිධාන ගණනාවක් තිබෙන්න පුළුවන්. අපි මේ උතුරු පළාතට අදාළව කතා කරනවා නම්
මේ හින්දු පුවත්පතත් වාර්තා කරලා තිබෙනවා ඉන්දියාවේ RSS සංවිධානය ශාකාවක් ලංකාවේ ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම තවත් ඉන්දියාවේ එවැනි ආගමික අන්තවාදී කණ්ඩායම් මෙහි ක්‍රියාත්මක වෙනවා කියලා. ඒ කියන්නේ රහසිගතව නෙමෙයි. සමහරට ප්‍රසිද්ධී ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා ඉන්දියාවේ මේ සංවිධානවලට තියෙන පිළිගැනීම බොහොම නරක එකක්. ඒ නිසා අපි හිතනවා මේ පිළිබඳව ආණ්ඩුව නෙමෙයි. ආණ්ඩුවක් නැහැනේ. නමුත් මේ රටේ තියෙනවානේ ප්‍රධාන හින්දු ආගමික මධ්‍යස්ථාන තිබෙනවා. මේ රටේ ප්‍රධාන ක්‍රිස්තියානි කතෝලික ආගමික නායකත්වයක් තියෙනවානේ ගිහි සහ පැවිදි. මම හිතනවා ඔවුන් තමයි මේ සම්බන්ධ කටයුතු කරන්න ඕනේ. මොකද ඒ මේ මෙවැනි අන්තවාදී වැඩවලින් වැඩිම හානියටපත් වෙන්නේ ඒ ආගම යොදා ගනිමින් යම්කිසි ආගම ප්‍රධාන ආගමක් නේ මේ කණ්ඩායම පාවිච්චි කරගන්න. තමන්ගේ වැඩේට. ඒ නිසා ඒ ආගමට තමයි වැඩිපුරම හානි වෙන්නේ. ඒ නිසා අපි හිතනවා ආණ්ඩුවටත් වගකීමක් තිබෙනවා. රාජ්‍ය නිලධාරීන්ටත් වගකීමක් තිබෙනවා. ඒ ආගමික නායකයන්ටත් වගකීමක් තිබෙනවා. මේවා මුලින්ම සාකච්ඡා කරලා වාදිවාද කරලා ජනතාවට ඉදිරිපත් කරන්න මේවායේ හැඩහුරුකම් මොකක්ද කියලා. ඒ නිසා අපි මේ සාකච්ඡා කරන්නේ ඉදිරිපත් කරන්නේ අන්තවාදී ලෙස ඒ තමන්ගේ මව් රටෙත් අන්තවාදී ලෙස පිළිගත්තු ලෝකෙත් යම්කිසි පිළිගැනීමක් තිබෙන සංවිධාන ලංකාව තුළ ක්‍රියාත්මක වීම පිළිබඳව අනිවාර්ය වශයෙන්ම වැඩිහත් වීමක් කරලා ඒවා වළක්වන්න ඕනේ. මොකද අපිට තව ගැටුම් අවශ්‍ය නැහැ. දැඩි ලෙස කියන අවධාරණය කිරීම කෙසේ වෙත මම හිතන්නේ තවම බහුතරයක් එතන ක්‍රියාත්මක වෙන්නේ අපේ රටේ සාමාන්‍ය හින්දු ආගමික ජන කණ්ඩායම් ක්‍රිස්තියානි කතෝලික සිද්ධාස්ථාන වල තමයි ජන කණ්ඩායම් ජනතාව සහභාගී වෙන්නේ. නමුත් අපිට අප පෙන්වා දුන්නේ පසුගිය මාස 3-4 ඇතුළතදී මේවා ගැටුම් වැඩි වෙමින් තිබෙනවා. ගැටුම් වැඩි වෙමින් තිබෙනවා. ඒතර ඒකෙන් අදහස් කරන්නේ නැහැ මහා පරිමාණ මට්ටමේ අර්බුදයක් මේක දැනට ඇති වෙලා කියලා. එහෙමනම් ඒවා සිද්ධි වශයෙන් ඔබතුමාලගේ මාධ්‍යට වාර්තා වෙනවා. නමුත් උතුරේ මාධ්‍යමේක නිතර වාර්තා කරනවා. අපි දකින්නේ මේක මෙහෙම වර්ධනය වෙන්න දුන්නොත් මේක ඉදිරියේදී ඔබතුමා මතු කරපු ආකාරයේ දැඩි තත්ත්වයකට යන්න පුළුවන්. ඉතින් ඒක නිසා දැනට අපි හිතන්නේ මේක අපිට තේරෙන ප්‍රමාණයට. ඉතාම විශාල මට්ටමකට ගොනු වෙලා කියලා. අපිට තිබෙන දැනුම අනුව ඒක එහෙම නොවෙන්නත් පුළුවන්. නමුත් මේර දැන් මැදිහත් වීමක් කළා මේක ජනතාව සම්බන්ධ කරගෙන පොලිසිය හමුදාවට වඩා ජනතාව සම්බන්ධ කරගෙන මේ ගැටලුව විසඳන්න මේ සමාගමකම නායකයන් ගිහි පැවිදි නායකයන් ඉදිරිපත් විය යුතු කරනවා අපේ යෝජනාව. ඇත්තටම මෙහෙමයි. දැන් ඔය මැදිහත් වීම ගැන වචනේත් හරි පරිස්සමෙන් පාවිච්චි කරන මිනිස්සුන්ට ආගමික ආගමක් අදහන්න අයිතියක් තිබෙනවනේ. ඒතර ක්‍රිස්තුස් වහන්සේගේ ධර්මයේ හරි බුදුන් වහන්සේගේ ධර්මයේ හරි එතකොට ඒක කරනකොට ඒකට කවුරුහරි අයිතිකාරයෙක් ඉඳගෙන හැම වෙලාවෙම ඔයා මේක මෙහෙම කරන්න ඕන ඔයා මල් පූජා කරන විදිය වැරදි ඔයා දන ගහන විදිය වැරදි කියන්නේ කිව්වොත් ඒකත් ඇත්තටම ආගමික අදහස උල්ලංඝනය වීමක් තමයි. නමුත් මේ ඕනම දෙයක අපිට තේරෙනවානේ මේ සාමාන්‍ය තත්ත්වයේ ඉක්මවා ගියපු මට්ටමේ වර්ධනයක් එනකොට අපි හිතනවා ආගමික නායකයන් මම හිතන ආගමික නායකයන් විතරන්නේ සමාජීය නායකයන් පවා ඒ හැම ආට වගකීමක් තිබෙනවා දේශපාලන නායකයන් මේ හැම කාට වගකීමක් තියෙනවා. දැන් මේක ඊළඟ ප්‍රතිවිපාක පද්ධතිය මොකද්ද වෙන්න පුළුවන් කියන එක. ඒ නිසා මම හිතනවා කතෝලික සභාවේ විසින් මේ පිළිබඳව මීට කලින් සමහරට දේවල් කරලා ඇති. මේ මෑතකදී මේ සිද්ධියත් එක්කනේ මේක එළියට එන්නේ. ඒ නිසා මම හිතනවා මීට වඩා තව ප්‍රිවෙන්ෂන් පැත්තට. ඒ කියන්නේ මිනිස්සුගේ ආගමික ඇදහිීමට හැම කෙනෙක්ම ගිහිල්ලා මේ ලයිසන් ගන්න කෙනෙක් නෙමෙයි. නමුත් ඒක යම් ආකාරයක සමාජ සංහිඳියාව සමාජ වියමන විනාශ කරමින් වර්ධනය වෙනවා නම් එතකොට මම හිතන්නේ ඒකේ ආරම්භක පළවෙනි පියවරේදීම අපි හිතන්නේ මේ පිළිබඳව සාකච්ඡා කරලා ඒවා සමාජයට හානිදායක නොවන විදිහට මැඩපවත්ත ගන්න
මේ කටයුතු කළ යුතුයි කියලා ආගමික සමාජ හැම කෙනා. Dusta jati wadi ada mungkin agama karena mungkin biaya par karena mungkin, terus oke sih itu panah kesitu biaya par karena, sama orang kudgeli karena, tapi kreatifnya kan unah ada, un yang kesi kalak kesi meh wata guna gak karena ni yang kesi anuga kami camping kesi, un saman janda, itu ada, ini saman janda, meh prasni uttre kota sak karena karena, nah itu un meh prasni prasni kota sak kal hari annya orang ini prasni oleh, ekatamai අපි සහ ඕනම කෙනෙකුට ප්‍රවේශ වීමේදී ආරම්භයේ සිට මැදි හත් දෙන්නුන කම තියෙන්නේ මේකේ මේ කුමන්ත්‍රණ කාර්යලස කටයුතු කරන ව්‍යාපාරික හෝ ආගමිකව කණ්ඩායම ඒ සුළු පිරිස සහ ඔවුන්ට රැවටිච්ච පොදු ජනතාව මේක වෙන් කරන්න නැත්නම් අපි කලබලකාරීලස කටයුතු කරොත් අර ජනතාව ගොදුරු වෙන්න පුළුවන් මේකට මොකද මේකට අදහන්නේ නැන මිනිස්සු මේ මේ සම්බන්ධව සමස්තය දැනගෙන එනවා වෙන්න බෑ Sulu pilih sakta ma mekem pale projene gan. Tini sakta ma api ape wa kekimi tu kore mi tana karani. Me pilih bandawa. Rate podu jana ta witi nama. Api rata kwasheng ati wene bata ka alati ini mi wai. Esa kaata wa kian na ba api dan ne ani api dan ngeni hiti ene api da ada ala ne. Tini sakta ma mekian ni ada alai. Vina se ini kada podu ini. Tini sa ma dihati mo kia. E ma dihati mi di sangga meng widiat ma kawa. ප්‍රජාතන්ත්‍රවාදී මැදිහත්වයේ යුතුයි මේ ප්‍රවණි ප්‍රශ්න වෙනවා. දැන් මේ ඔබතුමාගේ ප්‍රධානමත්වයෙන් පිට ප්‍රශ්නයක් කියන්නේ ජාතිපේ මේනකොට දැන් විශාල වශයෙන් වියදම් කළා අපි දැක්කා පළාත් පාර්ලිමේන්තුවේ ඉලක්ක කරගෙන විශාල කැම්පේන් එකක් කරන්නේ ජාතිපේ මද්දරුව අන්තිමට ඡන්දයක් නැතුණා. දැන් ජාතිපේ මොකද කරන්නේ? දැන් ඊළඟ ජනාධිපතිවරණය සූදානම් වෙනවද? ඔබතුමාට දැන් අනිත් අපපක්ෂම වෙනවද දැන් ජනාධිපති Api ඕනම ඡන්දකට සූදානම්. අපි හෙට පළාත් සභා ඡන්ද තිබ්බත් අපි සූදානම්, පාර්ලිමේන්තු ඡන්ද තිබ්බත් සූදානම්, ජනාධිපතිවරණ තිබ්බත් සූදානම්, ප්‍රාදේශ සභා මැතිවරණ තිබ්බත් අපි සූදානම්. ඒ නිසා අපිට කිසිම විවාදයක් නැහැ. ඒ නිසා රනිල් වික්‍රමසිංහ හිතනවා නම් ලබන සැප්තැම්බර් මාසේ ජනාධිපතිවරණයක් හැදවන්න අර ඔහු විතර කියන විදිහට අපි උඩින්ම ලෑස්ති. නමුත් අපි උත්සාහ කරමින් ඉන්නේ කල් දමන ලද ප්‍රාදේශ සභා මැතිවරණය ලබා ගන්න. ඒක අපිට තිබෙන අයිතියක්. විශාල වශයෙන් අපි මාසලා තිබෙනවා. ඒ නිසා අපි ඒ වගේම රනිල් වික්‍රමසිංහට සහ ඌට අනුගා අනු බල සපයන අනිත් කට කියන්න කැමති. දැන් මේ ව්‍යස්තාව සංශෝධනය කළා ජනාධිපතිවරණයක් තියෙනවා කියලා රනිල් කියනවා. රනිල් වික්‍රමසිංහ කියනවා. ඉතින් ව්‍යස්තාව ඇතුළේ කියන ඡන්ද පුළුවන් තියන්න පුළුවන් ඡන්ද තුනක් තියෙනවා. ප්‍රාදේශ සභා ඡන්ද තියෙන ව්‍යස්තාව සංශෝධනය කරන්න නැති යන්න තියෙනවා. පළාත් සභා ඡන්දේ තියෙන්නේ තියෙන ව්‍යස්තාව ඇතුළේ කරන්න පුළුවන්. පාර්ලිමේන්තු ඡන්දෙත් එහෙමයි. ඒ නිසා මේ තියෙන්නේ ඡන්ද වලට බය මේ පුද්ගලයා එක එක ජනාධිපතිකම පාවිච්චි කරලා එක එක මිනිසුන්ගේ මතය එහෙමේ කරන්න කරන උත්සාහයක් තිබෙන්නේ. අපි ඒ නිසා රටේ ජාතික සම්පත් සුරකීම රටේ ප්‍රජාතන්ත්‍රවාදී ආදිවාසීන් සුරකීම සම්බන්ධ අරගලයේ එකම ප්‍රාදේශ සභා මැතිවරණය දිනා ගැනීමටත් ඒක ලබා ගැනීමටත් අපේ පැත්තෙන් කරන්න අධිකරණ කටයුතු අපි දිගටම කරගෙන යනවා. ඊට අමතරව අපි ඉදිරි කාලය තුළ ඉදිරි කියන්නේ ඉදිරි සතිය දෙක ඇතුළතදී ඉඳලා විශේෂයෙන්ම ප්‍රාදේශ සභා මැතිවරණය උදුරා ගැනීම ලබා ගැනීම වෙනුවෙන් දේශපාලන ක්‍රියාමාර්ග ගණනාවක් ක්‍රියාත්මක කරන්න සූදානම් කරලා තිබෙනවා. ඒ කියන්නේ ඔබතුමා රට පුරා විරෝධ තනක් කරන සූදානම් වන්නේ නීති දෙකේ වර්ගයෙන් සූදානම්. ඒ දෙකම. ඒ දෙකම. ඔව් දැන් මේ නෝටි ජනාධිපති වෙනුවෙන් එක් සඳහා සතිය වෙනම අපේක්ෂකයා නම් කරලා තියෙනවා. කොහොමද කියලා හදිස්සි අපේ අපේක්ෂකයා අනුර දිසානායක සහෝදරයා කියන එක මම හිතන්නේ රටම දන්නවා ඒක අපි කලින්
dalam tibena adasak rate jana tawa danut danut itu rate minisung ke jana hite jana di peti ani saja bata apa yang sekopat kan lati ini paksa kadanya ana prasini sa dan kadi pemenang sama hati abaya mai tani mena kawari pati api dia prasian ne api da paksa itu prasian kate ne rata itu prasian tiga api kian ne rani krema singgata wah hita biasa sangat tuh nakat tapi jana di peti rin santai santai apa mana api kemati sama cantik unat dinne, cah orang cantik aja, handa hati rata itu kemati kaktia. Ini sih api teme, eh mau prasya agne, api orang mau cantik itu sudah kan, namu cantik itu sudah kan kita wadah deh kudu mengerti kan, ahi cantik agak wajib. Me rata prapa teteh ani, abu balan apa nanya bete minti bin, dan Juni masa ana ana patangga tuh tuh kiala, Eropa sanggama kondesi agti. Eka patangga terpasang mukade bin, apa ini 3 dolar tika tawa aduin, mukade apa ane ane kalau itu, ekane juga ada, akne habai ane ane kalau itu ini artika wardane peti pale akne, ekat anulo mau, netu Eropa sanggam ini company mana telaba gan nona ni sa ane ini sa rata prapata teyan, ini sa rata guna gan nang, prajatan trawadi, jana tawa patkaragatu, jana waramaksa itu naikat tak rata nawashe, ini. Ehemana tuh rata teyan nabe, ini sih apik ya ini, apik mati orangnya aksam mandu, apik itu tanah turugan ini, mak kari ini, kayak coming karena dia agni ini mati orang kata. Rata karbu udah laku nama tamai, rata kita canda orang ini, mau kata jana tawa sah pahala kau ikat aja kerja, ini sih apik orang mati orangnya, ikuman teyan nih kelak ya ini, orang kira tarke mat. Anu apa sahaja, merah teh jana tawa ti bahu teriak. Oke, desa panah katet pelikan, nengko pada pain awak. Api khusus edme me, amuna ada me, matelah, nemi. Eka asal ada pain nentang. Eka me rata jana tawat, poduwe pain nentang. Api desa panah kelekian nemi, cakrale kan nemi ini desa panah kian nih. Eka common sense saya adal. Common sense anu katetan pain awak. Minisu hati bahu teriak, tamangke hite, anu rasawara pramuka jahat ke jana balaveke pramuka, balaveke itu me rata bahar dene khamati iki na. Stawar di India orang ini, itu yang kemang kita ni apa yang hanggar nanti hangne? Orang orang ni ane Facebook jalan di luar. Itu yang foto api dek kek kek orang kemang ni, nama foto dek kamera ane baru ni, ni. Foto jalan di apa sih kan? Foto jalan di apa sih kek? Nen? Foto ane ni, foto la paksi ati na, sanggih ane ati na. Kali kali ni ati, parlimen tu bantu uruk iya dino, kasih gana ini dasa ati ni. Eka tu koran nape? Potu agne? Eka mana lah? Eka potu ar netu ar dengin ni, aku tu mah ini dia lemah lemah orang. Chandya arti pot, tau tu mah lagi siya tu nol, siya tu parah lagi suar. Dan api dekka potu ini garang kan dulu, aku tu mah lagi siya tu dihay. Api deh nol siya tu dihay, sajeb deh nol siya tu dihay. Mereka ni bahu teringin, aku tu mah lagi siya tu nol. Chandya dia anda ko? Nah, pohon tuh empat kebun jenah aja betul kan? Ini, cantik dia anda kok? Itu orang ganam balakan puluhan, ni, ganam balakan puluhan. Ilang a andu, aniwaare mana? Jari jenah beli lagi andu. Eko guna? Kata gahan ne api? Jangan dah agen usaha segel lagi, no? Aniwaare mana? Oh, janda hatering guna kaki an, ne? Eka jenah beli lagi pala ne aktor. Abu tuh masih tu buat teri kado muka. Dengin a elok kado kado muka. Jauh di sini dengan, di mana pun, antara bisu, antara kalila, bisa lagi lah. Pada waktu malam itu, waktu malam panjang itu lah. Jauh di sini, terus juga sama aja lah di malam, sama aja lah di paksa satu tim lu antara, waktu malam ada yang kat, usaha yang kat tenggelam, tuh orang tuh, pada waktu malam ada yang kat, eka mama antara kan tuh muka dua kelas ini, nama masih sih naik ke kiri dah, sama aja lah di sisi sanggama, jahat ke sanggama, kalau saya baca, mami ini, mama tuh ada sama anda. Sampuna dah sak tu benar, ke mereka sih sih apa aja, watina prajasan tu adi, satangka mereka apa aja, ke ada apa itu penuh, mereka tu kadimi antara kan dong korupat kiri, mesti rata pradana wisuda ling, ati bahu terak saman tu benar, tuh, tamai ke kanda balat ibin, eva gema eka raskalat ibin, kalim prakash kerapu kerani wisuda ling, nota hadisie istana ini naskar, api dana bahu ke kahalam, weni kumantana kari, akari, antara kan dong korupan teri me sampradaya. Anu kemana kerana ni, anu, tamant, kami tiada
ප්‍රජාන්ත විරෝධී ආකාරයෙන් පත් කරගන්න. ඒ නිසා අපි හිතනවා එක ශිෂ්‍ය ව්‍යාපාරයට හොඳ නැහැ. ශිෂ්‍ය ව්‍යාපාරය ප්‍රජාන්තවාදී නොමිලේ අධ්‍යාපන කමිනුවේ සටන් කරන රටේ ඉතා බලගත් ව්‍යාපාරයක්. ඒක පිළිබඳව ඒක ඔය ආකාරයෙන් කටයුතු කරාම වෙන්නේ ඒ පිළිබඳව තිබෙන මහජන විශ්වාසයේ පළුදුයි. ඒ නිසා අපි දකිනවා කුමන්ත්‍රණකාරී ආකාරයෙන් දිගටම කරගෙන යෑම ශිෂ්‍ය ව්‍යාපාරයටම කරන හානියක්. ඒක ඒක පරාජයපත් කරන්න ඕනේ. ඒ කියන්නේ මෙවර කැලුම් කරපත් කරලා තින්නේ. ඒ කියන්නේ යම් විදියක ඉතා පැහැදිලි ඒක තමයි අපිට තියෙන තොරතුරු සිස්සංගම් වලින් මත ප්‍රධාන සිස්සංගම් රාශියක් ඒ නිලවරණයට සහභාගි වෙලා නැහැ ප්‍රධාන සිස්සංගම් දෙක ඒ නිලවරණය පවත්වන ස්ථානයේ කැලණි විශ්වවිද්‍යාලය කියලා ප්‍රකාශනපත් කළා ඒක එක එක වරුවක් ඇතුළත එක රැයක් ඇතුළත වෙනස් කරන ඒ නිසා සමහර සිස්සංගම් වලට සම්බන්ධ වෙන්න බැරි වෙනවා ඉතින් එහෙම ගත්තට පස්සේ අන්තරේ ගඳුම් කරු වගේ ශිෂ්‍ය ව්‍යාපාරයේ ප්‍රධාන නායකත්වයේ තෝරණය ප්‍රජාතන්ත්‍රවාදී විය යුතුයි මොකද ශිෂ්‍ය ව්‍යාපාරය පිට රටේ ජනතාව තුළ බරපතල විශ්වාසයක් තිබෙනවා. ඉතින් මේවා කරාම වෙන්නේ විශ්වාසය කැඩෙනවා. කැඩුනට පස්සේ ශිෂ්‍ය ව්‍යාපාරට විරුද්ධවම කටයුතු කරන කණ්ඩායම් ඉන්නවා මේ රටේ. ඔවුන්ට මේක ඉතා ඉහළ අවස්ථාවක් වෙනවා. දැන් මොකද නොමිල අධ්‍යාපන කමිටු විනාශ කරන්න, පුද්ගලීකරණය කරන්න විවිධ උමනාවන් සහිත කණ්ඩායම් දේශපාලන කණ්ඩායම් ඉන්නවනේ ආණ්ඩුව තියෙනවා. IMF එකට ඕන කමතර මම විකුණ ගන්න. එතකොට මොකක්ද ඕනේ මේ? ශිෂ්‍ය ව්‍යාපාරය සම්බන්ධ තියෙන පොදු ප්‍රසාර ජනක හැඟීම විනාශ කරන්න. එතකොට ඒ උන් කට අරගෙන ඉන්නවා ශිෂ්‍ය ව්‍යාපාර ගිලින්. එතකොට අන්තරේ කඳුම් කරු නායකත්වයේ තෝරන වගේ දෙයක්. අර ඔය ආකාරයේ අපහැදිලි සහිත ප්‍රජාන්ත විරෝධී ආකාරයට කරාම මොකද වෙන්නේ? ගිලින් ඉන්න කට්ටියට නිකන් මේක ලේසියක් හදනවා. ඒ නිසා අපි හිතනවා එවැනි පටු අරමුණු වලින් වැඩ කිරීම ශිෂ්‍ය ව්‍යාපාරය ඉතාම හානිදායකයි. ඒක ඇත්තට මේ පිළිබඳ විසරානුකූල තොරතුරු දැනගන්න වෙන්නේ මාසික සංගම් වලින්. නමුත් ඉතාම ස්ථිරයි. ඒ කියන්නේ මේ ආකාරයෙන් අන්තරේ කඳුම් කරු පත් කරා. දැන් රනිල් පත්තලා තියෙන වගේ දෙයක් මේකට වෙන්නේ. දැන් ජනවරමකින් තොරව මේ මිනිස්සු පත් වුණා මොකද වෙන්නේ? ඒතර රනිල්ට උදව් කරන්නේ සබාජිරයි. ඒම සුළු පිරිසක් නේ. ඒක ඕනම සංවිධානයකට එහෙමයි. ඒක අන්තරේ කියලා වෙනස් වෙන්නේ නැහැ. උද්දීස සම්විධානයකට වෙනස් වෙන්නේ නැහැ. පක්ෂ කියලා වෙනස් වෙන්නේ නැහැ නේද? සමාජිකයන්ගේ ප්‍රජාතන්ත්‍රවාදී ඡන්දයෙන් පත් වුණාම සමාජික වග කියන එකා වගේ උදව් කරනවා. එහෙම නැතුව නිකන් ගේම් ගැහුවාම ඉතින් සුළු ප්‍රතිසය උදව් කරනවා. ඒක හොඳ නැහැ. මොකද අපි මේ සෙල්ලමක් නෙමේ මේක මේ අපේ රටේ ඉතාම වටිනා නොමිලේ අධ්‍යාපන රැකගැනීමේ ප්‍රධාන භූමිකාව ඉටු කරලා තියෙන ශිෂ්‍ය ව්‍යාපාරය. ඉතින් ඒකට හානි කිරීම රනිල්ලට IMF එකට උදව් කිරීමක් වෙන්නත් පුළුවන්. ටිකක් ඒ වගේ තමයි පේන තියෙන්නේ. තව ටිකක් හොයන්න ඕනේ. ලක් දෙරණ පුවතකට එහා ගිය රටගෙන කැක්කුමක්